Hello guys, ResourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් BMICH එක තමයි මේ ඇවිල්ලා ඉන්නේ. ඔක්තෝබර් 13, 14, 15 දවස් තුනේ BMICH එකේ පැවැත්වෙන image exhibition එක බලන්න. ඉතින් image expo 2023 අපි යමු ඇතුළට. ගොඩක් ෆොටෝග්‍රැෆර්ස්ලා වීඩියෝග්‍රැෆර්ස්ලා වගේ මේ ෆොටෝග්‍රැෆි ෆීල්ඩ් එකේ ඉන්ට්‍රස්ට් කට්ටිය ඇවිල්ලා ඉන්නවා එක්සිබිෂන් එක බලන්න. ඒත් එක්කම ගොඩක් බ්‍රෑන්ඩ්ස් උත් ඇවිල්ලා තියෙනවා ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් අරගෙන ඔයාලට පේනවා ලොකු ක්‍රවුඩ් එකක් ඉන්නවා. ඉතින් ෆොටෝග්‍රැෆි, වීඩියෝග්‍රැෆි, සිනමටෝග්‍රැෆි වගේ මේ රිලේටඩ් ෆීල්ඩ් එකක ඉන්න කෙනෙක් නම් ඒව ගැන ඉන්ට්‍රස්ට් කෙනෙක් නම් ඔයාට මේ එක්සිබිෂන් එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් තවත් දවස් තියෙනවා ඔයගලන්ට එන්න පුළුවන්. ඇවිල්ලා එක්සිබිෂන් එක බලන්න පුළුවන්. ඉතින් ඔයා මොන හරි items buy කරන්න ඉන්න කෙනා නම් ඔයාට පුළුවන් discount prices වලට මෙතනින් items buy කරන්න. ඉතින් දැන් ඔයගලන් දකින්නේ PS5 එකක් ගේමර්ස්ලට ගොඩක් විශේෂයි. ඉතින් PS5 කියන්නේ ගේමින් කන්සෝල් එකක්. high specs වල games play කරන්න පුළුවන් device එකක්. ඉතින් ලෝකේ දැනට තියෙන high specs ඕනම game එකක් මේ PS5 එකෙන් play කරන්න පුළුවන්. ඉතින් gamersලා දන්නවා මොකක්ද PS5 එක කියන්නේ කියලා. ඉතින් මෙතනට ආවොත් ඔයාලට පුළුවන් PS5 එකේ පොඩි game එකක් play කරන්න උනත්. ඉතින් මේකට කිසිම charge එකක් නැහැ. ඔයාලට game එක play කරන්න පුළුවන් පොඩි වෙලාවක්. ඉතින් දැන් මේ ඔයගලන් දකින්නේ Sony කම්පැනි එකෙන් කරපු පොඩි ලෙක්චර් එකක්. ඒගොල්ලන්ගේ කැමරාස් ගැන තමයි මේ ලෙක්චර් එකේ කතා කරේ. ගොඩක් ෆොටෝග්‍රැෆර්ස්ලා මේකට ජොයින් වෙලා හිටියා. ඉතින් විවිධ කැමරාස් ගොඩක් දකින්න ලැබුණා මෙතන. ඉතින් මේ කැමරාස් ගැන, ෆොටෝග්‍රැෆි ගැන, වීඩියෝග්‍රැෆි ගැන ගොඩක් ඉන්ට්‍රස්ට් අයට මේක ගොඩක් වැදගත් වුණා. ඉතින් තාමත් ඔයා මේ එක්සිබිෂන් එකට ආවේ නැති කෙනෙක් නම් තාමත් ඔයාට අවස්ථාව තියෙනවා. ඔක්තෝබර් 13, 14, 15 BMICH එකේ පැවැත්වෙන imageexpo 2023 නරඹන්න එන්න. ගොඩක් ස්පෙෂල් ප්‍රයිසස් තියෙනවා ඔයගලන් වෙනුවෙන්ම මේ විවිධ වෙළඳ ආයතන වලින් සූදානම් කරලා.